අයිබෝන් ඔගොලුම එකතු වෙලා රෙඩ් කන්ට්‍රෝල් ඉන්ටරැක්ටිව් YouTube channel එකත් එක්ක. ඉතින් මම අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ Unity එකේ මම හිතනවා ඔයගොල්ලන්ට මේ වැදගත් වෙන වීඩියෝ එකක් තමයි ඔයගොල්ලන්ට අරගෙන ඉන්නේ. මේ පොඩි වීඩියෝ එකක් තමයි කරන්න ඉතින් ඉන්නේ. සති කීපයකින් වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. මොකද මගේ ලැප් එකෙත් පොඩි ප්‍රශ්න වගේක් තිබුණා හදා ගන්න. ඊට පස්සේ මේ දවස්වල කිසි විවේකයක් තිබෙන්නේ නැහැ. විවේකේ තියෙන වෙලාවට කරන්ට් එක නැහැ. අන්න එහෙම ප්‍රශ්නයක් තියෙනවා. හරි. ඔගොල්ලන්ට මම අද කියලා දෙන්න හදන්නේ Android ෆෝන් එකේ හරි ඔයගොල්ලෝගේ Apple ෆෝන් එකේ හරි ස්මාර්ට් ෆෝන් වල ඔයගොල්ලෝ දන්නවා Accelerometer එකක් තියෙනවා. Accelerometer එකෙන් inputs ගන්න කොහොමද කියලා ඔයගොල්ලෝ Accelerometer එක කිව්වම මතක් කරනවා ඉතින් මොකද්ද කියලා. ඔයගොල්ලෝ racing games ඒ වගේම endless running game එහෙම ගහනකොට ඔයගොල්ලෝ game එකේ movements කරනකොට ඔයගොල්ලෝගේ ෆෝන් එක ඇල කරනවා. ඒ වගේම ෆෝන් එක rotate කරලා inputs ගන්නවා. ඒ කියන්නේ inputs කියන්නේ දැන් අපි ටෙම්පල් රන් කියලා හිතමු. ටෙම්පල් රන් එකේ සමහර තැන්වල කඩාගෙන වැටිච්ච තියෙනවා බිමට. ඒ කියන්නේ මේ අපි යන දුවගෙන යන පාත් එකේ සමහර තැන් තියෙනවා කඩාගෙන වැටිච්ච. අපි එතනදී යද්දි පැත්තට අයින් වෙලා යන්න ඕනේ. පැත්තට අයින් වෙලා යද්දි අපේ ෆෝන් එක අපි ඒ පැත්තට ඇල කරනවා. අන්න ඒ විදිහට ඇල කරාට පස්සේ එතන දුවගෙන යන මිනිහා ඒ අපි ෆෝන් එක ඇල කරන පැත්තට ඇල වෙලා ඒ අයින දිගේ දුවගෙන යනවා. මේ විදිහට අපි ඉන්පුට්ස් ගන්න කොහොමද කියලා මම කියලා දෙන්න හදන්නේ. ඉතින් මම මේ ප්‍රොජෙක්ට් එකේ නිකන් පොළව විදිහට මෙන්න මේ නිකන් කියුබ් එකකුත් ඊට පස්සේ අපේ ප්ලේයර් විදිහට මේ චූටි වෙන කියුබ් එකකුත් මම අරගත්තා. ඒ වගේ මම මේ විදිහට ස්ක්‍රිප්ට් එකක් හදාගත්තා. මොබයිල් කන්ට්‍රෝල් කියලා නිකන් ස්ක්‍රිප්ට් එකක්. මම ඒකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට පොඩියට ස්ක්‍රිප්ට් එකක් ලියාගෙන තියෙනවා. ඔයගොල්ලොන්ට මෙන්න මේ ස්ක්‍රිප්ට් එක දිහා බැලුවහම ඔයගොල්ලන්ට පේනවා මම මේ ස්ක්‍රිප්ට් එක ලියලා තියෙන්නේ මොබයිල් හොරිසොන්ටල් කියලා නිකන් වේරියබල් එකක් අරගෙන input.getAxis horizontal මම මෙතන තාම හදලා තියෙන්නේ දෙපැත්තට යන්න පුළුවන් වෙන්න තාම කීබෝඩ් එක පාවිච්චි කරලා. මෙතන තමයි ට්‍රාන්ස්ෆෝර්ම් එක පාවිච්චි කරලා අපේ අතන අර තියෙන කියුබ් එක දෙපැත්තට කරන්න අපි ට්‍රාන්ස්ෆෝර්ම් එක පාවිච්චි කරලා චූටි බොහොම පහසු ස්ක්‍රිප්ට් එකක් හදලා තියෙන. මෙතන if එක පාවිච්චි කරලා තියෙන්නේ අර මම හදලා තියෙන පොළවෙන් දෙපැත්තට බිමට වැටෙන්නේ නැති වෙන්න ඒ ස්ක්‍රිප්ට් එක මෙන්න මේ ස්ක්‍රිප්ට් එක මේ if එක මේ if දෙකක් පාවිච්චි කරලා හදලා තියෙන්නේ දෙපැත්තෙන් බිමට වැටෙන්නේ නැති වෙන්න එජ් එකට ගියාට පස්සේ නවතින්න තමයි මම හදලා තියෙන්නේ. අපි මේක නිකන් චෙක් කරලා බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. මෙන්න මේ විදිහට ඔයගොල්ලොන්ට පේනවා මම arrow keys press කරනකොට මේ විදිහට දෙපැත්තට මේ cube එක යනවා. දැන් මම if දෙකක් පාවිච්චි කරලා හදලා තියෙන නිසා මේ මෙච්චර මම මේ edge එකෙන් නවතිනවා. මේ පැත්තේ edge එකෙනුත් එහෙමයි. මේ විදිහට මේ cube එක මේ විදිහට දෙපැත්තට අපිට keyboard එකේ arrow keys පාවිච්චි කරලා කරන්න ඕන. දැන් mobile game එකක මේ arrow keys නැහැනේ. මේ arrow keys වෙනුවට ෆෝන් එක පැත්තට ඇල කරනකොට මේක වෙන්න ඕන. අනිත් ෆෝන් එක දෙපැත්තට ඇල කරනකොට දෙපැත්තට යන්න හදන්න ඕන. ඒක මේ විදිහට කෝඩ් එකකින් ඕගොල්ලොන්ට කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මෙතන ස්පීඩ් එක අරගෙන තියෙනවා අපි අර යන ස්පීඩ් එක. ඒ වගේම මොබයිල් හොරිසොන්ටල් කියලා මම මේ ගත්ත වේරියබල් එක මේ විදිහට මම මෙන්න මේක කමෙන්ට් එකක් බවට පත් කරලා මම මේ යටින් ගහලා තියෙන මම කමෙන්ට් කෝඩ් එක මේ විදිහට කමෙන්ට් එක අයින් කරගන්න. මොබයිල් හොරිසොන්ටල් සමානයි input.acceleration.x මේ acceleration කියලා අරගෙන තියෙන්නේ අපේ ෆෝන් එකේ accelerometer එක accelerometer sensor එකෙන් හම්බ වෙන අගයන් අපේ ගේම් එක ඇතුළට ඉන්පුට් කරගන්න. දැන් මෙතන x කියලා අරගෙන තියෙන්නේ මම මෙන්න මේ ඉමේජ් එකෙන් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. සාමාන්‍ය ස්මාර්ට් ෆෝන් එකක accelerometer එකේ කොහොමද අක්ෂයන් පිහිටන්නේ. මෙන්න මේ තමයි y අක්ෂය, මේ තමයි z අක්ෂය, මේ තමයි x අක්ෂය. මේ x අක්ෂය වටේනේ කියන්නේ ෆෝන් එක මේ පැත්තට ඇල කරනවා නම් x අක්ෂය වටේන් තමයි ෆෝන් එක කැරකෙන්නේ. ඒ නිසා ෆෝන් එක ඇල කරනකොට අපි ස්ක්‍රීන් එක කෙලින් තියාගෙන ඇල කරනකොට x අක්ෂය වට ඇලවෙන්නේ. එතකොට x අක්ෂයේ පාඨාංක තමයි අපි ගන්න ඕන. x අක්ෂයේ පාඨාංක අරගන්න ඕන නිසා acceleration.x කියලා අරගෙන තියෙන්නේ x අක්ෂයේ පාඨාංක ගන්න අවශ්‍ය නිසා. මෙතනදී චූටි දෙයක් තමයි ඔයගොල්ලන්ට වෙනස් කරන්න අවශ්‍ය වෙන්නේ. input.getAxis වෙනුවට input.acceleration.x කියලා කෝඩ් එක කරාම
ඔගොල්ලොන්ට ඔගොල්ලොන්ගේ ෆෝන් එකේ තියෙන ඇක්සලෝමීටර් එකෙන් ලැබෙන එක්ස් අක්ෂයේ ඩේටා මේ විදිහට ඉන්පුට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ කෝඩ් එක වැඩ කරන්නේ ඔගොල්ලොන්ගේ ෆෝන් එකේ ඇක්සලෝමීටර් එකේ එක්ස් අක්ෂය අපි දෙපැත්තට කරන අපි දෙපැත්තට ඇල කරන කොට තමයි මේ කෝඩ් එක වැඩ කරන්න. ඉතින් මම ෆෝන් එකක් මේක සම්බන්ධ කරලා නැහැ. මේක ඔගොල්ලොන්ට ෆයිනල් අවුට්පුට් එක පෙන්වන්න ඔගොල්ලොන්ට පුළුවන් මේක මේ විදිහට සේව් කරලා සේව් කරලා ඔගොල්ලොන්ට ආපහු මේ විදිහට Unity වලට ඇවිල්ලා ප්ලේ කරාට දැන් ඇරෝ කීස් වලින් ප්ලේ වෙන්නේ නැහැ. ඇක්සලරෝමීටර් එක මේ වෙන්නේ නැති නිසා ෆෝන් එකෙන් තමයි ඇක්සලරෝමීටර් එක ගන්න ඕන. ඊට පස්සේ මේ විදිහට ෆයිල් වලට ගිහිල්ලා බිල්ඩ් සෙටින්ග්ස් වලට ඇවිල්ලා ඔගොල්ලෝ අනිවාර්යයෙන්ම Android වලට හරි iOS දාගෙන ඉන්න ඕන නම් iOS වලට හරි Android වලට ස්විච් කරගෙන ප්‍රොජෙක්ට් එක ඔගොල්ලොන්ට බිල්ඩ් කරලා ෆෝන් එකට APK එක දාගෙන ඔගොල්ලොන්ට චෙක් කරලා බලන්න පුළුවන් මේ කෝඩ් එක වැඩ කරනවද කියලා. හරි මම හිතනවා ඔගොල්ලොන්ට මේ චූටි වීඩියෝ එකෙන් බොහොම ලොකු වැදගත් දෙයක් ඔගොල්ලොන්ට කරගන්න පුළුවන් වුණා කියලා. හරි එහෙනම් මම ගිහින් එන්නම්. සුමුසු දවසක් වේවා ඔයගොල්ලෝ හැමෝටම. බයි.